නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. ඒවං මේ සුතං ඒකං සමයං භගවා සාවත්තියං විහරති ජේතවනේ අනාථ පිණ්ඩිකස්ස ආරාමේ අථ ඛෝ අඤ්ඤතරා දේවතා භික්ඛන්තාය රත්තියා භික්ඛන්ත වන්නා කේවල කප්පං ජේතවනං ඕපාසෙත්වා යේන භගවා තේනුපසංකමි උපසංකමිත්වා භගවන්තං අභිවාදෙත්වා ඒකමන්තං අට්ඨාසී ඒකමන්තං ඨිතාඝෝසා දේවතා භගවන්තං ඝාතාය අජ්ජභාසී. බහූ දේවා මනුස්සා ච මංගලානි අචින්තයුං ආකංකමානා සොත්තානං බ්‍රූහි මංගල මුත්තමං අසේවනා ච කාලානං පණ්ඩිතානං ච සේවනා පූජා ච පූජනීයානං ඒතං මංගල මුත්තමං පතිරූප දේශවාසෝ ච පුබ්බේ ච කත පුඤ්ඤතා අත්ථ සම්මාපණිධි ච ඒතං මංගල මුත්තමං බාහු සච්ඡං ච සික්ඛං ච විනයෝ ච සුසික්ඛිතෝ සුභාසිතා ච යා වාචා ඒතං මංගල මුත්තමං මාතා පිතෝ උපට්ඨානං පුත්ත දාරස්ස සංගමෝ අනාකුලා ච කම්මන්තා ඒතං මංගල මුත්තමං දානං ච ධම්මචරියා ච ඥාතකානං ච සංගමෝ අනවජ්ජානි කම්මානි ඒතං මංගල මුත්තමං ආරති විරති පාපා මජ්ජපානා ච සංයමෝ අප්පමාදෝ ච ධම්මේසු ඒතං මංගල මුත්තමං ගාරවෝ ච නිවාතෝ ච සන්තුට්ඨි ච කතඤ්ඤුතා කාලේන ධම්ම ශ්‍රවණං ඒතං මංගල මුත්තමං කන්ති ච සෝ වචස්සතා සමනානං ච දස්සනං කාලේන ධම්ම සාකච්ඡා ඒතං මංගල මුත්තමං තපෝ ච බ්‍රහ්මචරියා ච අරිය සච්ඡාන දස්සනං නිබ්බාන සච්චි කිරියා ච ඒතං මංගල මුත්තමං පුට්ඨස්ස ලෝක ධම්මේහි චිත්තං යස්ස න කම්පති අසෝකං විරජං khemං ඒතං මංගල මුත්තමං ඒතාදි සානි කତ୍වාන සබ්බත්ත මපරාජිතා සබ්බත්ත සොත්තිං ගච්ඡන්ති තං තේසං මංගල මුත්තමං තේන සච්ච වජ්ජේන හෝතු තේ ජය මංගලං ඒතේන සච්ච වජ්ජේන හෝතු තේ ජය මංගලං ඒතේන සච්ච වජ්ජේන හෝතු තේ ජය මංගලං යානීත භූතානි සමාගතානි භුම්මානි වා යානි ව අන්තලික්ඛේ සබ්බේව භූතා සුමනා භවන්තු අතෝපි සක්කච්ඡ සුනන්තු භාසිතං තස්මා භූතානි දාමේත සබ්බේ මෙත්තං කරෝත මානුසියා පජාය දිවාච රත්තෝ. යේ බලින් තස්මා ඉනේ රක්ඛත අප්පමත්තා යං කිංචි විත්තං ඉධ වා උරං වා සග්ගේසු වා යං රතනං පනීතං නනෝ සමං අත්ථි තථාගතේන ඉදම්පි බුද්ධේ රතනං පනීතං ඒතේන සච්චේන සුවත්ථි හෝතු කයං විරාගං අමතං පනීතං යතජ්ජගා ශක්‍ය මුනි සමාහිතෝ න තේන ධම්මේන සමත්ථි කිංචි ඉදම්පි ධම්මේ රතනං පනීතං ඒතේන සච්චේන සුවත්ථි හෝතු යං බුද්ධ සෙට්ඨෝ පරිවණ්ණහි සුචින් සමාධිමානං තරිකඤ්ඤමාහෝ සමාධිනා තේන සමෝ න විජ්ජති ඉදම්පි ධම්මේ රතනං පනීතං ඒතේන සච්චේන සුවත්ථි හෝතු යේ පුග්ගලා අට්ඨ සතං පසත්තා චත්තාරි ඒතානි යුගානි හොන්ති තේ දක්ඛිනෙය්‍යා සුගතස්ස ශාවකා ඒතේසු දින්නානි මහප්ඵලානි ඉදම්පි සංඝේ රතනං පනීතං ඒතේන සච්චේන සුවත්ථි හෝතු ඒ සුප්පයුත්තා මනසා දල්ලේන නික්කාමිනෝ ගෝතම සාසනම් නීතේ පත්තිපත්තා අමතං විගය්‍ය ලද්දා මුදා නිබ්බුතිං භුඤ්ජමානා ඉදම්පි සංඝේ රතනං පනීතං ඒතේන සච්චේන සුවත්ථි හෝතු යතින්ද කීලෝ පඨවිං සිතෝ සියා චතුබ්බි වාතේපි අසම්පකම්පියෝ තතෝපමං සප්පුරිසං වදාමි යෝ අරිය සච්චානි අවෙච්ඡ පස්සති ඉදම්පි සංඝේ රතනං පනීතං ඒතේන සච්චේන සුවත්ථි හෝතු ඒ අරිය සච්චානි විභාවයන්ති ගම්භීර පඤ්ඤේන සුදේසිතානි කිඤ්චාපි තේ හොන්ති බුද්ධ තේ භවං අට්ඨමං ආදියං ඉදම්පි සංඝේ රතනං පනීතං ඒතේන සච්චේන සුවත්ථි හෝතු සහවස්ස දස්සන සම්පදාය තයස්සු ධම්මා ජහිතා භවන්ති සක්කාය දිට්ඨි විචිකිච්ඡිතං ච සීලබ්බතං වාපි යදජ්ජි කිංචි තතෝ අපායේහි ච විප්පමුත්තෝ චචාපි ඨානානි අබබ්බෝ කාතුං ඉදම්පි සංඝේ රතනං පනීතං ඒතේන සච්චේන සුවත්ථි හෝතු කිඤ්චාපි සෝ කම්මං කරෝති පාපකං කායේන වාචා උදතේතසා වා අබබ්බෝ තස්ස පටිච්ඡාදාය අබබ්බතා දිට්ඨ පදස්ස වුත්තා ඉදම්පි සංඝේ රතනං පනීතං ඒතේන සච්චේන සුවත්ථි හෝතු අනප්පගුම්බේ යථා පුස්සිකග්ගේ ගිම්හාන මාසේ පඨමස්මින් ගිම්හේ තතෝපමං ධම්ම වරං අදේසයි නිබ්බාන ගාමින් පරමං හිතාය ඉදම්පි බුද්ධේ රතනං පනීතං ඒතේන සච්චේන සුවත්ථි හෝතු වරෝ වරඤ්ඤෝ වරදෝ වරාහරෝ අනුත්තරෝ ධම්ම වරං අදේසයි ඉදම්පි බුද්ධේ රතනං පනීතං ඒතේන සච්චේන සුවත්ථි හෝතු කීනං පුරාණං නවං නත්ථි සම්භවං විරත්ත චිත්තා ආයතිකේ භවස්මින් තේ කීන බීජා විරුල්ලිච්ඡන්දා නිබ්බන්ති ධීරා යථායං. පදීපෝ ඉදම්පි සංඝේ රතනං පණීතං ඒතේන සච්චේන සුවත්ථි හෝතු. යානීද භූතානි සමාගතානි භුම්මානි වායානි වහන්තනික්ඛේ තථාගතං දේව මනුස්ස පූජිතං බුද්ධං නමස්සාම සුවත්ථි හෝතු. යානීද භූතානි සමාගතානි භුම්මානි වායානි වහන්තලික්ඛේ තථාගතං දේව මනුස්ස පූජිතං ධම්මං නමස්සාම සුවත්ථි හෝතු. යානීද භූතානි සමාගතානි භුම්මානි වායානි වහන්තලික්ඛේ තථාගතං දේව මනුස්ස පූජිතං සංඝං නමස්සාම සුවත්ථි හෝතු. ඒතේන සච්ච වජ්ජේන දුක්ඛා උපසමින්තු තේ. ඒතේන සච්ච වජ්ජේන භයා උපසමින්තු තේ. ඒතේන සච්ච වජ්ජේන රෝගා උපසමින්තු තේ. කරණීය මත්ත කුසලේන යන්තං සන්තං පදං අභිසමිච්ඡ සක්කෝ උජූච සූජූච සුවචෝ චස්ස මුදු අනති මානී සන්තුස්ස කෝච සුභරෝච අප්පකිච්ඡෝ ච සල්ලෞක මුත්තේ සන්තින්ද්‍රියෝ ච නිපකෝ ච අප්පගබ්බෝ කුලේසු අනනුඛිද්ධෝ න ච බුද්ධං සමාචරේ කිං තියේන විඤ්ඤූ පරේ උපවදෙය්‍යුං සුඛිනෝ වා khේමිනෝ හොන්තු සබ්බේ සත්තා භවන්තු සුඛිතත්තා. ඒකේචි පාන භූතත්ථේ තසාවා ථාවරා අනවශේසා දීඝා වා යේ මහන්තා මජ්ක්‍ධිමා රස්සකානුකූලා දිට්ඨා වා ඒව අද්දිට්ඨා ඒ ච දූරේ වසන්ති අවිදූරේ භූතා වා සම්භවේසී වා සබ්බේ සත්තා භවන්තු සුඛිතත්තා. පරං නිකුබ්බේත ඥාති මඤ්ඤේත කත්ත දිනං කං දීව්‍යාරෝසනා පටිඝ සංඥා ඥාඤ්ඤ මඤ්ඤස්ස දුක්ඛ මිජ්ජෙය්‍ය මාතා යථා නියං පුත්තං ආයුධා ඒක පුත්ත මනුරක්ඛේ ඒවම්පි සබ්බ භූතේසු මාන සම්භාවයේ අපරිමාණං මෙත්තං ච සබ්බ ලෝකස්මින් මාන සම්භාවයේ අපරිමාණං උද්ධං අධෝ ච තිරියං ච අසම්බාධං අවේරං අසපත්තං තිට්ඨං චරං නිසින්නෝ වා සයානෝ වා යාව තස්ස විගත මිද්ධෝ ඒතං සතිං අධිට්ඨෙය්‍ය බ්‍රහ්මමේතං විහාරං ඉදමාහු දිට්ඨිං ච අනුපගම්ම සීලවා දස්සනේන සම්පන්නෝ කාමේසු විනෙය්‍ය ඛේදං නහි ජාතු ගබ්බසෙය්‍යං පුනරේති ඒතේන සච්ච වජ්ජේන සොත්ථි තේ හෝතු සබ්බදා ඒතේන සච්ච වජ්ජේන සොත්ථි තේ හෝතු සබ්බදා ඒතේන සච්ච වජ්ජේන සොත්ථි තේ හෝතු සබ්බදා. ජය පිරිත සියලු රෝගයන්ටද යක්ෂ භයටද ග්‍රහ දෝෂවලටද යහපත් ප්‍රතිඵල අත්කර දෙන බව පුරාතනයේ සිට පැවත එන ජන විශ්වාසයයි. ජය පිරිත ශ්‍රවණය කරන ඔබටද සියලු රැකවරණය ලැබේවා.. තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. ඉතිපි සෝ භගවා අරහං සම්මා සම්බුද්ධෝ. විජ්ජාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදු. අනුත්තරෝ පුරිස දම්මසාරථි සත්තා දේව මනුස්සානං බුද්ධෝ භගවාති. ස්වාක්ඛාතෝ භගවතා ධම්මෝ සන්දිට්ඨිකෝ අකාලිකෝ. ඒහි පස්සිකෝ ඕපනයිකෝ පච්චත්තං වේදිතබ්බෝ විඤ්ඤූහීති. සුපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ උජුපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ. ඥායපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ. සාමීචි පටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ. යදිදං චත්තාරි පුරිස යුගානි අට්ඨ පුරිස පුග්ගලා. ඒස භගවතෝ ශාවක සංඝෝ ආහුනෙය්‍යෝ පාහුනෙය්‍යෝ දක්ඛිනෙය්‍යෝ අංජලි කරණීයෝ අනුත්තරං පුඤ්ඤක්ඛෙත්තං ලෝකස්සාති. ඒතේන සච්ච වජ්ජේන පාතු මං රතනත්තයං. ඒතේන සච්ච වජ්ජේන පාතු මං රතනත්තයං. ඒතේන සච්ච වජ්ජේන පාතු මං රතනත්තයං. සිරිදිති මති තේජෝ ජය සිද්ධි මහිද්ධි මහා ගුණං අපරිමිත පුඤ්ඤාධිකාරස්ස සබ්බන්තරාය නිවාරණ සමත්තස්ස භගවතෝ අරහතෝ.. සම්මා සම්බුද්ධස්ස. ද්වත්තිංස මහා පුරිස ලක්ඛණානුභාවේන අසීත්‍යනුව්‍යංජන ලක්ඛණානුභාවේන අට්ඨුත්තර සත මංගල ලක්ඛණානුභාවේන චබ්බණ්ණ රංස්‍යානුභාවේන කේතුමාලානුභාවේන දස පාරමිතානුභාවේන දස උපපාරමිතානුභාවේන දස පරමත්ත පාරමිතානුභාවේන සීල සමාධි පඤ්ඤානුභාවේන බුද්ධානුභාවේන ධම්මානුභාවේන සංඝානුභාවේන තේජානුභාවේන ඉද්ධ්‍යානුභාවේන බලානුභාවේන ඤෙය්‍ය ධම්මානුභාවේන චතුරාසීති සහස්ස ධම්මක්ඛන්ධානුභාවේන නවලෝකුත්තර ධම්මානුභාවේන අට්ඨංගික මග්ගානුභාවේන අට්ඨ සමාපත්ත්‍යානුභාවේන චල භිඤ්ඤානුභාවේන මෙත්තා කරුණා මුදිතා උපේක්ඛානුභාවේන සබ්බ පාරමිතානුභාවේන රතනත්තය සරණානුභාවේන තුයිහං සබ්බ රෝග ශෝක උපද්දව දුක්ඛ දෝමනස්සුපායාසා විනස්සන්තු. සබ්බ සංකප්පා තුයිහං සමිජ්ජන්තු. දීඝායුකෝ හෝතු සතවස්ස ජීවේන සමංගිකෝ හෝතු සබ්බදා. ආකාස පබ්බත වන භූමි තටාක ගංගා මහා සමුද්ද ආරක්ඛක දේවතා සදා තුම්හි අනුරක්ඛන්තු. සබ්බ බුද්ධානුභාවේන සබ්බ ධම්මානුභාවේන සබ්බ සංඝානුභාවේන බුද්ධ රතනං ධම්ම රතනං සංඝ රතනං තින්නං රතනානං ආනුභාවේන චතුරාසීති සහස්ස ධම්මක්ඛන්ධානුභාවේන පිටකත්තයානුභාවේන ජින ශාවකානුභාවේන සබ්බේ තේ රෝගා සබ්බේ තේ භයා සබ්බේ තේ අන්තරායා සබ්බේ තේ උපද්දවා සබ්බේ තේ දුන්නිමිත්තා සබ්බේ තේ අවමංගලා විනස්සන්තු. ආයු වඩ්ඩකෝ ධන වඩ්ඩකෝ සිරි වඩ්ඩකෝ යස වඩ්ඩකෝ බල වඩ්ඩකෝ වන්න වඩ්ඩකෝ සුඛ වඩ්ඩකෝ. හෝතු සබ්බදා. දුක්ඛ රෝග භයා වේරා ශෝකා සබ්බේ උපද්දවා අනේකාන්තරායාපි විනස්සන්තු ච තේජසා. ජය සිද්ධි ධනං ලාභං සොත්ති භාග්‍යං සුඛං බලං සිරි ආයු ච වන්නෝ ච භෝගං බුද්ධි ච යසවා සතවස්සා ච ආයු ච ජීව සිද්ධි භවන්තු තේ. ඒතේන සච්ච වජ්ජේන සබ්බ දුක්ඛං විනස්සතු. ඒතේන සච්ච වජ්ජේන සබ්බ භයෝ විනස්සතු. ඒතේන සච්ච වජ්ජේන සබ්බ රෝගෝ විනස්සතු. දුක්ඛප්පත්තා ච නිදුක්ඛා භයප්පත්තා ච නිබ්භයා ශෝකප්පත්තා ච නිස්සෝකා හොන්තු සබ්බේපි පානිනෝ. එත්තාවතා ච අම්හේහි සම්භතං පුඤ්ඤ සම්පදං සබ්බේ දේවා අනුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා. දානං දදන්තු සද්ධාය සීලං රක්ඛන්තු සබ්බදා. භාවනාභිරතා හොන්තු ගච්ඡන්තු දේවතා ගතා. සබ්බේ බුද්ධා බලප්පත්තා පච්චේකානං ච යං බලං අරහන්තානං ච තේජේන රක්ඛං බන්දාමි සබ්බසෝ. නක්ඛත්ත යක්ඛ භූතානං පාපග්ගහා නිවාරණා පරිත්තස්සානුභාවේන හන්තු තේ සං උපද්දවේ. රත්නමාලී ගාථාත්‍රය. මේ මහානුභාව සම්පන්න ඉතා අනර්ඝ ගාථා රත්නය අතිශ්‍රේෂ්ඨ ශ්‍රී දළදා මැදුරෙහි සිත්තම් කර තිබේ. රුවන්වැලි මහා චෛත්‍යයේ අඩිතාලමට යොදා ඇති මෙම අනර්ඝ ගාථා රත්නය මාතලේ අලු විහාරයේ පුස්කොළ පොත්වල ලියා නිධන්ගත කොට ඇත. බුද්ධ, ධම්ම, සංඝ යන ත්‍රිවිධ රත්නයේ ගුණ වර්ණනා කරන ලෙස ඉතා බලවත් අක්ෂර යෝගයකින් මෙය නිබන්ධනය කොට ඇත. ඉතා ශ්‍රද්ධාවෙන් උදේ සවස සහ සෑම යහපත් කටයුත්තකටම පෙර කියවීමෙන්, ශ්‍රවණය කිරීමෙන්, දර්ශනය වීමෙන් ත්‍රිවිධ රත්නයේ ගුණ ලැබී ගත සිත සුවපත් වේ. සියලු දුක්, භය, රෝගයන් වෙනසී සියලු සම්පත උදා වේ. රටට සෞභාග්‍ය උදා වේවා.. සියලු උවදුරු දුරු වේවා. සියලු දෙනාගේම ප්‍රඥාව වැඩේවා. සියලු සත්වයෝ නිදුක් වෙත්වා, නිරෝගී වෙත්වා, සුවපත් වෙත්වා. සංසාර සාරෝඝ විනීත නිසං සංනීත සාතං සුචිසාර ධීසං සන්ධිරකං සොන්න තනූපාලාසං සංලාප දේසින් පනමේභි සාසං. සංසාභිගං කේවල මෝහ නාසං සංනාහකං මාර රණේ විශේෂං සංසේවිතං දාසී මුදාර ආසං සංහාර ධම්මං පනමේ සදා සංදාසගං නාසිත පාප නාසං සංනාප ධංසින් හත ඝෝර පාසං සංපාරගාමින් සුචිසාර වාසං සංවාර සංඝං පනමේ රසාසං. ඔබට තුනුරුවන්ගේ සරණයි. අන්තරාය නිවාරණ පිරිත බුදුවරයෙකුගේ දිවියට සමනක් ඝන රැසට දෙතිස් මහා පුරිස් ලකුණට බුදුවරයෙකු ලබන සිව්පසයට කිසිවෙකුට විපතක් කළ නොහැකිය. මේ සතර අద్භුත ධර්මයන්ගේ බලයෙන් සියලු කරදර මාරක අපල සියලු වසංගත රෝග දුරු වේවා. මානසික ප්‍රීතිය උදා වේවායි සත්‍යක්‍රියා කරමු. බුද්ධානං ජීවිතස්ස නසක්කා කේනචි අන්තරායෝ කාතුං බුද්ධානං චබ්බන්න රංසීනං නසක්කා කේනචි අන්තරායෝ කාතුං බුද්ධානං. ද්වත්තිංස මහා පුරිස ලක්ඛනානං නසක්කා කේනචි අන්තරායෝ කාතුං බුද්ධානං අභිහට චතුන්නං පච්චයානං නසක්කා කේනචි අන්තරායෝ කාතුං ඉමේ සංචතුන්නං අච්චරියානං නසක්කා කේනචි අන්තරායෝ කාතුං ඒතේන සච්ච වජ්ජේන අන්තරායෝ අසේසතෝ මාරාදයෝ විනස්සන්තු ජය සිද්ධි භවන්තු මේ. අංගුලිමාල ආරක්ෂාව අංගුලිමාල මහරහතන් වහන්සේ බොහෝ දෙනෙකුගේ පීඩාවට ලක් වූහ. බුදු පියාණන් වහන්සේ එම පීඩාවන්ගෙන් මිදීමට උන්වහන්සේට මේ ගාථා රත්නය කියා දුන්හ. සතුරු පීඩා ඇති කාහට වුවත් මෙය භාවිත කළ හැකි. සතුරෝ මිතුරෝ වෙති. දිසාහි මේ ධම්ම කතං සුනන්තු දිසාහි මේ යුඤ්ජන්තු බුද්ධ ශාසනේ දිසාහි මේ තේ මනුජා භජන්තු යේ ධම්මා මේවා දපයන්ති සන්තෝ දිසාහි මේ කන්ති වාදානං අවිරෝධ පසංසිනං සුනන්තු ධම්මං කාලේන තංච අනුවීධියන්තු. නහි ජාතු සෝ මමං හිංසේ අඤ්ඤං වා පන කිංචිතං පප්පුය්‍ය පරමං සන්තිං රක්ඛෙය්‍ය තස ථාවරේ. රජාණන් වහන්සේගේ ශාසනයේ ලාභීන් අතර අගතැන්පත් රහතන් වහන්සේ සීවලී මහා රහතන් වහන්සේය. ඒ උතුම් සීවලී මහා රහතන් වහන්සේගේ මහා තේජානුභාවයෙන් ධනය, කීර්තිය වර්ධනය වේවා. භව භෝග ආහාර පාන සුලභ වේවා. රජ බිය, සොර සතුරු බිය දුරු වේවා. ඔබේ කායික මානසික සුවය වර්ධනය වේවා. මේ මහානුභාව සම්පන්න සීවලී පිරිත. සෑම දිනකම ඔබේ නිවසේ, ව්‍යාපාරික ස්ථානයේ, සේවා ස්ථානයේ, රථ වාහන ආදී ශ්‍රවණය කිරීමෙන්, සිහිපත් කිරීමෙන්, සජ්ජායනා කිරීමෙන් සියලු යහපත උදා කරගන්න. පූරෙන්තා පාරමී සබ්බේ සබ්බේ පච්චේක නායකා සීවලී ගුණ තේජේන පරිත්තං භනාමහේ නජාලිති ජාලිතාවි ආ ඊ උ ආ ස්වාහා. බුද්ධ සාමි බුද්ධ සත්‍යාමි පදුමුත්තරෝ නාම ජිනෝ සබ්බ ධම්මේසු චක්ඛුමා. ඉතෝ සත සහස්සං හි කප්පේ උප්පජ්ජිනායකෝ සීවලීච මහා තේරෝ සූරහෝ පච්චයාදිනං පියෝ දේව මනුස්සානං පියෝ බ්‍රහ්මාන මුත්තමෝ පියෝ නාග සුපන්නානං ජිතේන්ද්‍රියං නමාමහං. නාසං සීසෝච මේ සීසං නානා ජාලිති සංජලින් සදේව මනුස්ස පූජිතං සබ්බ ලාභා උපෙන්තු තේ. සත්තාහං ද්වාර මුල්ලෝහං මහා දුක්ඛ සමප්පිතෝ. මාතා මේ ඡන්ද දානේන ඒව මාසී සුදුක්ඛිතා. කේසේසු චිජ්ජමානේසු අරහත් මබාමුනි. දේවා නාගා මනුස්සාච පච්චයානුපනෙන්ති මං. පදුමුත්තර නාමං ච විපස්සිං ච විනායකං සම්පූජයින් පමුදිතෝ පච්චයෙහි විසේසතෝ තතෝ තේසං විශේසේන කම්මානං විපුරුත්තමං ලාභං ලභාමි සබ්බත්ථ වනේ ගාමේ ජලේ තලේ තදා දේවෝ පනීතේහි. මමත්ථාය මහාමති. පච්චයේහි මහාවීරෝ සසංඝෝ ලෝකනායකෝ. උපට්ඨිතෝ මයා බුද්ධෝ ගන්ත්වා රේවත මද්දස. තතෝ ජේත වනං ගන්ත්වා ඒත දග්ගේ ඨපේසි මං. රේවතං දස්සනත්ථාය යදා යාති විනායකෝ. තිංස භික්ඛු සහස්සේහි සහ ලෝකග්ගනායකෝ. ලාභීනං සීවලී අග්ගෝ මම සිස්සේසු භික්ඛවෝ. සබ්බ ලෝක හිතෝ සත්තා කිත්තයි පරිසාසුමං. කිලේසා ජාපිතා මය්හං භවා සබ්බේ සමූහතා. නාගෝ බන්ධනං චෙත්වා විහරාමි අනාසවෝ. ස්වාගතං වත මේ ආසී බුද්ධ සෙට්ඨස්ස සන්තිකං. තිස්සෝ විජ්ජා අනුප්පත්තෝ කතං බුද්ධස්ස ශාසනං. පටිසම්භිදා චතස්සෝ ච විමුක්ඛාපි ච අට්ඨමෝ. ඡලභිඤ්ඤා සච්චි කතා කතං බුද්ධස්ස ශාසනං. බුද්ධ පුත්තෝ මහා තේරෝ සීවලී ජින ශාවකෝ. උග්ඝතේජෝ මහා වීරෝ තේජසා ජින ශාසනං. රක්ඛන්තා සීල තේජේන ධනවන්තෝ යසස්සිනෝ. එවං තේජානුභාවේන සදා රක්ඛන්තු සීවලී. කප්පට්ඨායිති බුද්ධස්ස බෝධි මූලේ නිසීදයි. මාරසේන සදා රක්ඛන්තු සීවලී. දස පාරමිතප්පත්තෝ. උපදි ජින සාසනේ. ගෝතම සග්ග පුත්තෝසි තේරේන මම සීවලී. මහා ශාවකා අසීතිංසු පුන්න තේරෝ යසස්සිසෝ. භව භෝගේ අග්ගලාභීසු උත්තමෝ තේන සීවලී. එවං අචින්තියා බුද්ධා බුද්ධ ධම්මා අචින්තියා. අචින්තියේසු පසන්නානං විපාකෝ හෝති අචින්තියෝ. තේසං සච්චේන සීලේන කන්ති මෙත්ත බලේන ච. තේපි ත්වං අනුරක්ඛන්තු සබ්බ දුක්ඛ විනාසනං. තේසං සච්චේන සීලේන කන්ති මෙත්ත බලේන ච. තේපි ත්වං අනුරක්ඛන්තු සබ්බ භය විනාසනං. තේසං සච්චේන සීලේන කන්ති මෙත්ත බලේන ච. තේපි ත්වං අනුරක්ඛන්තු සබ්බ රෝග විනාසනං. මහානුභාව සම්පන්න ජලනන්දන පිරිත් දේශනාව. ආනුභාව සම්පන්න ජලනන්දන පිරිත් දේශනාව හත්වරක් සජ්ජායනා කිරීමේ දේශනා කිරීමේ සත්‍ය බලයෙන් තුනුරුවන්ගේ පිහිටෙන් පින්වත් ඔබටත් ඔබේ පවුලේ සියලු දෙනාටමත් බලපාන අපල උපද්‍රව හිරිහැර හිංසා පීඩා ඇස්වහ කටවහ හෝවහ හදි හූනියන් සියල්ල දුරින්ම දුරු වේවා. කායික ශක්තිය මානසික සැනසීම උදා වේවා. කරන කියන සෑම කටයුත්තක්ම සර්ව ප්‍රකාරයෙන් ඉෂ්ට සිද්ධ වේවා. නිදුක් නිරෝගී සුවපත් භාවය චිරජීවනයම සැලසේවා. සියලු දෙනාටම සෙතක් ශාන්තියක් යහපතක්ම සිද්ධ වේවා. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. චතුවිසති බුද්ධෝති යෝ භවිස්සති උත්තමං පාරමී බලයුත්තේහි ජලනන්දන මුත්තමං මනෝමානී ජලං තීරේ උත්තමං පත්ත චීවරේ පාරමීතේ ජලං හෝති සර්ව බන්ධන ඡේදනං ආනන්දෝති මහා. තේරං උත්තමං බ්‍රහ්ම භණ්ඩකං යේන භික්ඛු මහා තේරං සයනේ බන්ධන විද්ධ්වංසනං ඉති ශ්‍රී ලෝක බුද්ධේහි යේන ධම්මානුභාවතෝ යන්ත්‍ර මන්ත්‍ර හරං කତ୍වා විනාසං බුද්ධානුභාවතෝ මුනින්දෝ හෝති නමෝ බුද්ධං මාර සේනාපභිජ්ජති දස කෝටි සහස්සානි සර්ව බන්ධන ඡේදනං පාරමිතා ගුණා හොන්ති සෝ භවිස්සති උත්තමං අනේක ජාති සංසාරං සහස්සං ධම්මානුභාවතෝ සයානෝ වා සහස්සානි උත්තමං ගුණ පුග්ගලං අසීතිං යේන සබ්බේපි සබ්බ සිද්ධි භවන්තු තේ අසීතිං දස තේජේන සර්ව භය විනාශනං සර්ව රෝග විනස්සන්තු සර්ව බන්ධන ඡේදනං යක්ෂ භූත පිශාචාත්ම ග්‍රහ දෝෂ විනාශනං නමෝස්තු තේ බුද්ධ රාජ සර්ව දෝෂ විනාශනං චතුවිසති බුද්ධෝති යෝ භවිස්සති උත්තමං පාරමී බලයුත්තේහි ජලනන්දන මුත්තමං අනෝමානී ජලං තීරේ උත්තමං පත්ත චීවරේ පාරමීතේ ජලං හෝති සර්ව බන්ධන ඡේදනං ආනන්දෝති මහා තේරං උත්තමං බ්‍රහ්ම භණ්ඩකං යේන භික්ඛු මහා තේරං සයනේ බන්ධන විද්ධ්වංසනං ඉති ශ්‍රී ලෝක බුද්ධේහි යේන ධම්මානුභාවතෝ යන්ත්‍ර මන්ත්‍ර හරං කତ୍වා විනාසං බුද්ධානුභාවතෝ මුනින්දෝ හෝති නමෝ බුද්ධං මාර සේනාපභිජ්ජති දස කෝටි සහස්සානි සර්ව බන්ධන ඡේදනං පාරමිතා ගුණා හොන්ති සෝ භවිස්සති උත්තමං අනේක ජාති සංසාරං සහස්සං ධම්මානුභාවතෝ සයානෝ වා සහස්සානි උත්තමං ගුණ පුග්ගලං අසීතිං යේන සබ්බේපි සබ්බ සිද්ධි භවන්තු තේ අසීතිං දස තේජේන සර්ව භය විනාශනං සර්ව රෝග විනස්සන්තු සර්ව බන්ධන ඡේදනං යක්ෂ භූත පිශාචාත්ම ග්‍රහ දෝෂ විනාශනං නමෝස්තු තේ බුද්ධ රාජ සර්ව දෝෂ විනාශනං චතුවිසති බුද්ධෝති යෝ භවිස්සති උත්තමං පාරමී බලයුත්තේහි ජලනන්දන මුත්තමං අනෝමානී ජලං තීරේ උත්තමං පත්ත චීවරේ පාරමීතේ ජලං හෝති සර්ව බන්ධන ඡේදනං ආනන්දෝති මහා තේරං උත්තමං බ්‍රහ්ම භණ්ඩකං යේන භික්ඛු මහා තේරං සයනේ බන්ධන විද්ධ්වංසනං ඉති ශ්‍රී ලෝක බුද්ධේහි යේන ධම්මානුභාවතෝ යන්ත්‍ර මන්ත්‍ර හරං කତ୍වා. සම්මා සම්බුද්ධානුභාවතෝ මුනින්දෝ හෝති නමෝ බුද්ධං මාර සේනා පභිජ්ජති දස කෝටි සහස්සානි සර්ව බන්ධන ඡේදනං පාරමිතා ගුණා හොන්ති සෝ භවිස්සති උත්තමං අනේක ජාති සංසාරං සහස්සං ධම්මානුභාවතෝ සයානෝ වා සහස්සානි උත්තමං ගුණ පුග්ගලං අසීතිං යේන සබ්බේපි සබ්බ සිද්ධි භවන්තු තේ අසීතිං දස තේජේන සර්ව භය විනාශනං සර්ව රෝග විනස්සන්තු සර්ව බන්ධන ඡේදනං යක්ෂ භූත පිශාචාත්ම ග්‍රහ දෝෂ විනාශනං නමෝස්තු තේ බුද්ධ රාජ සර්ව දෝෂ විනාශනං චතු විසති බුද්ධෝති යෝ භවිස්සති උත්තමං පාරමී බලයුත්තේහි ජලනන්දන මුත්තමං මනෝමානී ජලං තීරේ උත්තමං පත්ත චීවරේ පාරමීතේ ජලං හෝති සර්ව බන්ධන ඡේදනං ආනන්දෝති මහා තේරං උත්තමං ධම්ම භණ්ඩකං යේන භික්ඛු මහා තේරං සයනේ බන්ධන විද්ධ්වංසනං ඉති ශ්‍රී ලෝක බුද්ධේහි යේන ධම්මානුභාවතෝ යන්ත්‍ර මන්ත්‍ර හරං කତ୍වා විනාසං බුද්ධානුභාවතෝ මුනින්දෝ හෝති නමෝ බුද්ධං මාර සේනා පභිජ්ජති දස කෝටි සහස්සානි සර්ව බන්ධන ඡේදනං පාරමිතා ගුණා හොන්ති සෝ භවිස්සති උත්තමං අනේක ජාති සංසාරං සහස්සං ධම්මානුභාවතෝ සයානෝ වා සහස්සානි උත්තමං ගුණ පුග්ගලං අසීතිං යේන සබ්බේපි සබ්බ සිද්ධි භවන්තු තේ අසීතිං දස තේජේන සර්ව භය විනාශනං සර්ව රෝග විනස්සන්තු සර්ව බන්ධන ඡේදනං යක්ෂ භූත පිශාචාත්ම ග්‍රහ දෝෂ විනාශනං නමෝස්තු තේ බුද්ධ රාජ සර්ව දෝෂ විනාශනං චතු විසති බුද්ධෝති යෝ භවිස්සති උත්තමං පාරමී බලයුත්තේහි ජලනන්දන මුත්තමං මනෝමානී ජලං තීරේ උත්තමං පත්ත චීවරේ පාරමීතේ ජලං හෝති සර්ව බන්ධන ඡේදනං ආනන්දෝති මහා තේරං උත්තමං ධම්ම භණ්ඩකං යේන භික්ඛු මහා තේරං සයනේ බන්ධන විද්ධ්වංසනං ඉති ශ්‍රී ලෝක බුද්ධේහි යේන ධම්මානුභාවතෝ යන්ත්‍ර මන්ත්‍ර හරං කତ୍වා විනාසං බුද්ධානුභාවතෝ මුනින්දෝ හෝති නමෝ බුද්ධං මාර සේනා පභිජ්ජති දස කෝටි සහස්සානි සර්ව බන්ධන ඡේදනං පාරමිතා ගුණා හොන්ති සෝ භවිස්සති උත්තමං අනේක ජාති සංසාරං සහස්සං ධම්මානුභාවතෝ සයානෝ වා සහස්සානි උත්තමං ගුණ පුග්ගලං අසීතිං යේන සබ්බේපි සබ්බ සිද්ධි භවන්තු තේ. සීතිං දස තේජේන සර්ව භය විනාශනං සර්ව රෝග විනස්සන්තු සර්ව බන්ධන ඡේදනං යක්ෂ භූත පිශාචාත්ම ග්‍රහ දෝෂ විනාශනං නමෝස්තු තේ බුද්ධ රාජ සර්ව දෝෂ විනාශනං. චතුවිසති බුද්ධෝති යෝ භවිස්සති උත්තමං පාරමී බලයුත්තේහි ජලනන්දන මුත්තමං මනෝමානී ජලං තීරේ උත්තමං පත්ත චීවරේ පාරමී තේ ජලං හෝති සර්ව බන්ධන ඡේදනං ආනන්දෝති මහා තේරං උත්තමං ධම්ම භණ්ඩකං යේන භික්ඛු මහා තේරං සයනේ බන්ධන විධ්වංසනං ඉති ශ්‍රී ලෝක බුද්ධේහි යේන ධම්මානුභාවතෝ යන්ත්‍ර මන්ත්‍ර හරං කତ୍වා විනාසං බුද්ධානුභාවතෝ මුනින්දෝ හෝති නමෝ බුද්ධං මාර සේනාපභිජ්ජති දස කෝටි සහස්සානි සර්ව බන්ධන ඡේදනං පාරමිතා ගුණා හොන්ති සෝ භවිස්සති උත්තමං අනේක ජාති සංසාරං සහස්සං ධම්මානුභාවතෝ සයානෝ වා සහස්සානි උත්තමං ගුණ පුග්ගලං අසීතිං යේන සබ්බේපි සබ්බ සිද්ධි භවන්තු තේ අසීතිං දස තේජේන සර්ව භය විනාශනං සර්ව රෝග විනස්සන්තු සර්ව බන්ධන ඡේදනං යක්ෂ භූත පිශාචාත්ම ග්‍රහ දෝෂ විනාශනං නමෝස්තු තේ බුද්ධ රාජ සර්ව දෝෂ විනාශනං. චතුවිසති බුද්ධෝති යෝ භවිස්සති උත්තමං පාරමී බලයුත්තේහි ජලනන්දන මුත්තමං මනෝමානී ජලං තීරේ උත්තමං පත්ත චීවරේ පාරමී තේ ජලං හෝති සර්ව බන්ධන ඡේදනං ආනන්දෝති මහා තේරං උත්තමං ධම්ම භණ්ඩකං යේන භික්ඛු මහා තේරං සයනේ බන්ධන විධ්වංසනං ඉති ශ්‍රී ලෝක බුද්ධේහි යේන ධම්මානුභාවතෝ යන්ත්‍ර මන්ත්‍ර හරං කତ୍වා විනාසං බුද්ධානුභාවතෝ මුනින්දෝ හෝති නමෝ බුද්ධං මාර සේනාපභිජ්ජති දස කෝටි සහස්සානි සර්ව බන්ධන ඡේදනං පාරමිතා ගුණා හොන්ති සෝ භවිස්සති උත්තමං අනේක ජාති සංසාරං සහස්සං ධම්මානුභාවතෝ සයානෝ වා සහස්සානි උත්තමං ගුණ පුග්ගලං අසීතිං යේන සබ්බේපි සබ්බ සිද්ධි භවන්තු තේ අසීතිං දස තේජේන සර්ව භය විනාශනං සර්ව රෝග විනස්සන්තු සර්ව බන්ධන ඡේදනං යක්ෂ භූත පිශාචාත්ම ග්‍රහ දෝෂ විනාශනං නමෝස්තු තේ බුද්ධ රාජ සර්ව දෝෂ විනාශනං. සබ්බීතියෝ විවජ්ජන්තු සබ්බ රෝගෝ විනස්සතු මාතේ භවත්වන්තරායෝ සුඛී දීඝායුකෝ භව. නක්ඛත්ත යක්ඛ භූතානං පාපග්ගහ නිවාරණා.. පරිත්තස්සානුභාවේන හන්තු තේ සංඋපද්දවේ නක්ඛත්ත යක්ඛ භූතානං පාපග්ගහ නිවාරණා පරිත්තස්සානුභාවේන හන්තු තේ සංඋපද්දවේ නක්ඛත්ත යක්ඛ භූතානං පාපග්ගහ නිවාරණා පරිත්තස්සානුභාවේන හන්තු තේ සංඋපද්දවේ සබ්බේ බුද්ධා බලප්පත්තා පච්චේකානං ච යං බලං අරහන්තානං ච තේජේන රක්ඛං බන්ධාමි සබ්බසෝ සබ්බේ බුද්ධා බලප්පත්තා පච්චේකානං ච යං බලං අරහන්තානං ච තේජේන රක්ඛං බන්ධාමි සබ්බසෝ සබ්බේ බුද්ධා බලප්පත්තා පච්චේකානං ච යං බලං අරහන්තානං ච තේජේන රක්ඛං බන්ධාමි සබ්බසෝ ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ලෝක සාසනං ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ලෝක සාසනං ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ලෝක සාසනං දේවෝ වස්සතු කාලේන සස්ස සම්පත්ති හේතුච පීතෝ භවතු ලෝකෝ ච රාජා භවතු ධම්මිකෝ.